වෙල්කම් කියලා පිළිගන්නවා ඊමනේ මේ YouTube channel එකට. ඉතින් මම තවත් අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම මේ වීඩියෝ එකේදී කතා කරන්නේ කොහොමද මම මේක හිතාගෙන හිටපු වීඩියෝ එකක් මට කොහොමද අමතකුණා නේද මේ වීඩියෝ එක මෙතන නැහැ. හරිද? කොහොමද Canva එක use කරලා හරිද? Canva එක use කරලා අපේ channel එකේ videos වලට ගැලපෙන thumbnail හදාගන්න කියන. මම මේ design කරලා තියෙන හැම thumbnail එකක්ම design කරේ හරි Canva කියන tool එක use කරලා. Photoshop පාවිච්චි කරේ නැහැ. හරිද? Photoshop පාවිච්චි කරේ නැහැ. මේ Canva tool එක පාවිච්චි කරලා තමයි මම මේවා design කරගත්තේ. හරිද? අද මම කියන්නේ කොහොමද Canva පාවිච්චි කරලා thumbnail එකක් හදාගන්න කියලා. ඉතින් මේක මගෙන් කෙනෙක් අහලා තිබ්බා. ඒ නිසා මම මේ වීඩියෝ එක ගේන්නේ. හරිද? අද මම වීඩියෝ දෙකක් අප්ලෝඩ් කරනවා. ඒ වීඩියෝ දෙකම බලන්න. හරිද? හරි. අපි කතා කරමු කොහොමද මේක කරන්න කියලා. ඉතින් ඊට කලින් කියන්න ඕන තාමත් ඊමනේ විදිහේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තමයි channel එකට එකතු වෙන්නේ. subscribe කරන්න කලින් channel එකේ තියෙන videos ටිකක් බලලා ඉන්න. හොඳ නම් බලලා වැඩක් තියෙනවා නම් බලලා මේ subscribe කරන්න. හරි. අපි යන් වීඩියෝ එකට. මේකෙදි Canva එකට ගිහිල්ලා මම මෙතන ගහනවා YouTube thumbnail කියලා. හරිද? YouTube thumbnail කියලා ගහනවා. හරිද? ඇසෙනම දැන් ඔය channel එක එන්නේ මොනිටයිස් කරන්න යද්දී මෙන්න මේ දේවලුත් ඒගොල්ලෝ බලනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි ගත්තොත් කියන්නේ copyright property නේද? copyright strike ඒකට community guideline strike ඒ දේවල් තියෙනවද? channel එක logo එකක් හදලා තියෙන channel art එකක් හදලා තියෙන්නේ description එකක් දාලාද තියෙන channel එකට. ඒ කියන්නේ මෙන්න මේ about section එකට ගියාම මේ තියෙන මේ විස්තරේ මෙන්න මේක දාලාද කියලා බලනවා. හරිද? ඊට අමතරව මේ videos වල thumbnail තියෙනවද කියන එක බලනවා. හරිද? ඒ වගේ දේවල් බලනවා අර quality උපරිමයටම බලනවා. ඉතින් ඔර thumbnail එකක් කියන එක තිබ්බනම් හොඳයි දැන්. මේවයි දැන්. monetization apply කරන්න හිතාගෙන නෙමෙයි නම් ඉන්නේ ප්‍රශ්නයක් නැහැ. හරිද? මේ copyright strike වද්ද ගන්න නැතුව ඉන්න එච්චරයි කරන්න ඕන. හරි copyright strike තුනකට වඩා දුනොත් channel එක සම්පූර්ණයෙන්ම අයින් වෙනවා. හරි. මම මෙතන YouTube thumbnail කියලා ගන්නවා. thumbnail කියලා කිව්වම පස්සේ මෙන්න මේ වගේ මෙන්න මේ විදිහට එනවා. මෙතනදී අපිට custom thumbnail බලා ගන්න පුළුවන්. මෙතන හැම එකක්ම අපිට මේ free ගන්න බෑ. මෙතන මේ pro කියලා තියෙන ඒවා නම් අපිට pay කරලා තමයි පාවිච්චි කරන්න වෙන්නේ. මේ free තියෙන template ඕන තරම් තියෙනවා. හරිද? ඉතින් මම template එකක් use කරන්න නෙමෙයි හදන්නේ. ඔයාලට ඕන මේ කැමති template එක මෙතන පාවිච්චි කරන්න පුළුවන්. ඔබට create blank YouTube thumbnail කියන එක දෙනවා. හරිද? thumbnail කියන එක දෙනවා. එහෙම දීලා මම මෙතන thumbnail එක create කරගන්න. හරිද? thumbnail එක create කරනවා. මම මෙතන ඉතින් බලන්න මම කරන දේ මෙතන මම elements වලට යනවා. elements වලට ගිහිල්ලා මෙතන මේ තියෙනවා මේ rectangle මෙන්න මේක ගන්නවා. හරිද? මෙන්න මේක අරගෙන මේම දා ගන්නවා. දාගෙන හරිද? මේ විදිහට මේක expand කරගන්නවා. කරගෙන මෙතන text tool එකට යනවා. text tool එකට ගිහිල්ලා add heading කියන එක දෙනවා. heading කියන එක දුන්නායින් පස්සේ මෙතන මම දානවා how to create thumbnail using Canva. How to create thumbnail using Canva. මේ විදිහට දාගන්නවා. මම ඕන මේකේ මේ විදිහට හදාගෙන
හරිද? මේ විදිහට මම මේකේ ෆොන්ට් එක පොඩ්ඩක් වෙනස් කරගන්නවා. හරිද? ඩෙගේලියන් කියන එක දානවා. මෙන්න මේක දානවා. මේ විදිහට මම වෙනස් කරගන්නවා. වෙනස් කරගෙන මේකේ මම බෑග්ග්‍රවුන්ඩ් කලර් එක පොඩ්ඩක් වෙනස් කරගන්නවා. මේකේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක මම වෙනස් කරගන්නවා. මේ විදිහට. හරිද? මෙතන මම දාන්නම් කෝපාට හොඳ කළු පාට. හරිද? ඉතින් කියනවා. හරිද? ඊට පස්සේ මෙහෙම දාලා මම මෙතන Canva කියලා search element වලට ගිහිල්ලා මෙතන මම Canva කියලා search කරනවා. බලමු image එකක් ගන්න. images තියෙනවා. හරි. මෙන්න මේ විදිහට මම දාගන්නවා. බලන්න මේක මහා මේ කියන්නේ free tool මේකනේ Canva කියන්නේ free tool එකක් වුණාට අපිට quality-ට වැඩක් කරගන්න පුළුවන්. Photoshop තරම් ගොඩාක් වැඩි කැලේ නෑ. ඒ වුණාට මේ ඇත්තටම ලොකු දෙයක් කරගන්න පුළුවන්. හරි. මම මෙතනට දැන් හිතන්නකො සිංගල් ටෙක්ස්ට් එකක් දාගන්න ඕනයි කියලා. හරිද? මම කරන්නේ මෙහෙම එකක් අරගෙන හරිද? දැන් සිංගලෙන් මේක ටයිප් කරන්න බෑ. මම මගේ කීබෝඩ් එකේ සිංගල නැහැ. හරිද? මට සිංගල ටයිපින් උත් බෑ. හරිද? මම යන්නේ Google ආදාන වලට. Google ආදාන මේවල මේක සමහරක් අය අහලා නැති සමහරක් අය අහලා නැතුව ඇති. මම මෙතන ගහනවා ඔන්න බලන්න. අර මේ සිංග්ලිෂ් ටයිප් කරනවා කියන්නේ අන්නේ විදිහට ටයිප් කරන්න. මම thumbnail හදන විදිය. හරි. මම thumbnail හදන විදිය. මම මේක මෙහෙම කරලා copy කරා. හරි. මෙතනට ගෙනල්ලා paste කරා. හරිද? මේක සිංහල ෆොන්ට් නම් වෙනස් කරන්න අමාරුයි මට කට්ටියට. අද නේම දාන්න. හරි. නේම දාලා මේ විදිහට දාලා මෙතන හදන. හරි. හද මේ විදිහට දානවා. මෙන්න මේ විදිහට දානවා. හරි. මේ විදිහට දාලා පහළ ඕන්න ආපහු දානවා. පහළ මම රෙක්ටැන්ගල් එකක් දානවා තව. රෙක්ටැන්ගල් කියලා මෙතන දාලා හරිද? එතන මේම දානවා. දාලා මෙතන දානවා heading එකක්. YouTube advanced tutorial. හරි. tutorial. මේ විදිහට දානවා. දාලා මේක මම ෆොන්ට් එක වෙනස් කරගන්නවා මේ විදිහට. දාලා මේකේ ෆොන්ට් සයිස් එක මේව වැඩි කරගන්නවා. හරිද? සයිස් එක වැඩි කරගන්නවා. මේක දානවා
මේ විදිහට හදාගෙන මම නම් background color එක හැටියට අපිට වෙනස් කරන්න පුළුවන්. හරි මේ විදිහට වෙනස් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපිට මේක ඩිසයින් කරගන්න පුළුවන්. ටියුටෝරියල් කියද්දි ස්පෙලිංස් හරියට දන්නේ නැහැ. ටියුටෝරියල් හරි ටියුටෝරියල් කියද්දි ස්පෙලිංස් හරි විශේෂයෙන් මම දාගෙන මේක තමයි අපේ ඩිසයින් එක. ඉතින් මේ හදාගත්තු එක මම කෙලින්ම YouTube එකට අප්ලෝඩ් කරන්නයි තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි මම මගේ වීඩියෝස් වලට හරියන thumbnail ඩිසයින් කරගන්නේ. හරිද? ඉතින් මම මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්නවා. හරිද? ඒ වීඩියෝ එක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. ඉතින් මේ වීඩියෝ එකෙන් අද මම මෙච්චරයි කතා කරන්නේ. ඉතින් තාමත් ඉමනේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා දැන් channel එකත් එක්ක එකතු වෙන්න. මම affiliate marketing, එතකොට freelancing, එතකොට YouTube වලට අදාළව ගොඩක් videos කරලා තියෙනවා. හරි තව ඉස්සරහට වීඩියෝ ගේන්න තියෙනවා. ඉතින් තව හොඳ හොඳ දේවල් දැනගන්න ඕන නම් මම channel එක subscribe කරලා තියාගන්න. හරි මතකත් එහා පැත්තේ bell icon එක click කරන්න. එතකොට මම වීඩියෝ එක දාපු ගමන් notification එකක් එයි. හරි තව ඉස්සරහට ස්පෙෂල් දෙයක් කතා කරන් ඉන්නවා මම. හරිද? හරි. ඒ මොකද්ද කියන එක ගැන පස්සේ කියන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකම් thank you gaming.